ඔයත් ලංකාවේ තියෙන විවිධ බ්ලීචින් ක්‍රීම් වර්ග, විවිධ වයිටනින් ක්‍රීම් වර්ග, ඒ වගේම හෝම් මේඩ් ක්‍රීම් වර්ග යූස් කරලා ඔයාගේ ස්කින් එක ඩැමේජ් වෙච්ච කෙනෙක්ද? හැබැයි ඔයා හිතන්න එපා මේකත් ඒ වගේ වයිටනින් ක්‍රීම් එකක් කියලා. අපේ ප්ලස් වයිටනින් බ්‍රෑන්ඩ් එකේ එන සියලුම ප්‍රොඩක්ට්ස් නිෂ්පාදනය කරන්නේ පළපුරුදු ඩොක්ටර්ස්ලා විසින්. ඉතින් අනිත් එක අපේ ප්‍රොඩක්ට් එක ගවර්න්මන්ට් රෙජිස්ටර් කරලා තියෙන්නේ. ලංකාවේ තියෙන හොඳම ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් තමයි ප්ලස් වයිටනින් බ්‍රෑන්ඩ් එකේ හැම ප්‍රොඩක්ට් එකක්ම හදන්නේ. ඉතින් අපේ පේජ් එකට ගොඩාරියක් මැසේජ් එනවා විවිධ වර්ගයේ හෝම් මේඩ් ක්‍රීම් වර්ග යූස් කරලා ස්කින් ඩැමේජ් කරගත්තු කට්ටියගෙන්. අක්කේ මේකට විසඳුමක් තියනවද, මොකක්ද මේකට කරන්න ඕනේ කියලා. ඉතින් ඇත්තටම මට කියන්න තියෙන ඔයාලා සුදු වෙන්න තියෙන ආසාවට විවිධ වර්ගයේ බ්ලීචින් ඒ වගේම මර්කරි වගේ සමට අහිතකර ඉන්ග්‍රීඩියන්ට්ස් දාලා හදපු විවිධ හෝම් මේඩ් ක්‍රීම් වර්ග බ්ලීචින් ක්‍රීම් වර්ග යූස් කරලා ඔයාලගේ ස්කින් එක ඩැමේජ් වෙලා නම්, ඉතින් ඔයාටත් ලස්සන වෙන්න සුදු වෙන්න ආසාවක් තියෙනවා නම් ඔයාලටත් පුළුවන් වගකීමක් තියෙන අපේ ප්ලස් වයිටනින් ආයතනය වගේ හොඳ ආයතනයකින් ක්‍රීම් ප්‍රොඩක්ට්ස් මිලදී ගන්න. ඔයාලට ඕන කරන ඕනම ප්‍රොඩක්ට් එකක් දවස් දෙකක් ඇතුළත අපි ඩෙලිවරි කරනවා. ඉතින් ඔයත් ක්‍රීම් එකක් මිලදී ගන්න කලින් ඒකේ තියෙන රිවිව්ස් රෙකමෙන්ඩේෂන් බලලා ඒ ක්‍රීම් එක මිලදී ගන්න අමතක කරන්න එපා.